ඉගෙන ගත්ත අලුත් දෙයක් මට අලුත් දෙයක්. සමහරක් අය මේක දන්නවත් ඇති. අමුතු කෑමක් මට අමුතුයි ඇත්තට. මොකද මම කවදාවත් කාලත් නැහැ හදලත් නැහැ මීට ඉස්සෙල්ලා. නමුත් මේක හරි රසයි. කොස් රොටියක්. අපි බලමු කොහොමද මොනවද ඕනේ වෙන්නේ කියලා. මේකට මම තඹ ගත්ත කොස් වර්ගයක් තියෙනවා. ඒකට කොස් හොඳට තඹ ගන්න. පොල්, ලුණු ගම්මිරිස් මිරිස් කෑලි, හීනියට කපාගත්ත ලුණු, කරපිංචා, අමු මිරිස්. ඔගොල්ලෝ කැමති නම් ඒකට කැරට් ලීක්ස් එහෙම ඕන එකක් දාගන්න පුළුවන්. මම මේ ටික අරන් තියන්නේ අද. ඉස්සෙල්ලම කරන්න තියෙන්නේ හොඳට පැහිච්ච කොස් තඹ ගන්න. මුකුත් නෑ ලුණු චුට්ටක් විතරක් දාලා තඹ ගන්න. මේක භාජනයකට දාලා හොඳට පොඩි කරගන්න ඕන. සමහරක් අය මේක බ්ලෙන්ඩ් කරගන්නවා. බ්ලෙන්ඩර් එකේ හරි ප්‍රොසෙසර් එකේ දාලා හරි මේව කරගන්නවා. ඒත් කමක් නැහැ. නැත්තම් ගෑරප්පුවකින් හොඳට පොඩි කරගන්න. මේක කොස් රස්නේ පිටින් නම් ලේසි පොඩි කරගන්න. හොඳටම පොඩි වෙන්න ඕනේ. මොකද මේකට අපි පොල් කලවම් කරලා සාමාන්‍යයෙන් රොටියක් වගේ වඩනවා. දැන් මෙහෙම මේ කොස් එක හොඳට පොඩි කරගන්න. මේකට පොල් ටිකක් දාගන්න. සාමාන්‍ය අපි රොටි අනන විදිහටම තමයි පොල් ටිකක් දාගන්න. මේ කොස් එකේ ඔයගොල්ලෝ තම්බද්දි ලුණු දාගත්තේ නැත්නම් ලුණු චුට්ටක් දාන්න. නැත්නම් පොඩක් ලුණු බලලා ඉවර වෙලා මදි නම් විතරක් ලුණු දාගන්න. ගම් මිරිස් චුට්ටක්, කෑලි මිරිස් පොඩ්ඩක් දාන්න, අමු මිරිසුත් දාන්න නිසා. කරපිංචා, අමු මිරිස්, කපාගත්ත ලුණු. මේ ටික දාලා ආයි හොඳට අනා ගන්න. මම අතින් අනන්නම්. ඔයගලන්ට මේක වඩන්න සමාරු නම් පාන් පිටි පොඩ්ඩක් දාගන්න. එක තේ හැන්දක් වගේ දාලා අර එකහු කරගන්න අමාරු නම්. මට මේක අතට පොඩ්ඩක් තෙත වැඩි. ඒ නිසා මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ පාන් පිටි චුට්ටක් දාගන්නවා. ඒ සමහරක් කොස් ගොඩක් බෙරි වෙනවා. සමහරක් ඒවා හොඳට තියෙනවා. ඒ හින්දා ඔයගොල්ලෝ ඒ පදම පොඩ්ඩක් අතට බලන්න. දැන් මේක අපි පිගානකට වඩමු. එක්ක මෙහෙම පිටි ටිකක් දාලා මේක රෝල් කරගන්න. ඊට පස්සේ තෙල් පොඩ්ඩක් ගන්න. අත ක්ලීන් කරගෙන ඉන්න. තෙල් ටිකක් අරගන්න අතට. පිගානෙත් ටිකක් ගන්න. එලා මේක සාමාන්‍ය රොටි තලනවා වගේ තලා ගන්න. හරි. අපි මේක දැන් පෑන් එකට දාලා පුච්ච ගමු. කොස් එකක් තම්බලා අරගත්ත නිසා මේක ඇත්තට තරම් දෙයක් නෑ තැම්බෙන්න. ඉතින් සාමාන්‍යයෙන් මීඩියම් ගින්දරක තියලා ගොඩාක්ම අඩු වෙන්න අවශ්‍යත් නෑ. මේක ඉක්මනට පුච්ච ගමු. මේක අනිත් පැත්ත හරව ගමු. මේ තියෙන්නේ මේ රොටිය බාගත්ත මං. මේක හරි මෙලෙක්. අපේ සාමාන්‍ය පොල් රොටි වගේ හයිය නෑ. මේක නිකන් අර පොඩ්ඩක් පෑන් කේක් එකක් වගේ මෙලෙක්. මේක මේ
කට්ට සම්බල් ලුණු මිරිස් ඕන එකක් එක්ක කන්න පුළුවන් සර්ව් කරන්න පුළුවන්. මිරිස් මාළු හරි රසයි මේක. මේ තමයි මම අලුතෙන්ම ඉගෙන ගත්ත කොස් රොටි.